පිට රටවල් වල කියන්නේ නිෂ්පාදකවරුන්ට අධ්‍යක්ෂකවරුන්ට ප්‍රොමෝට් කරනවා මෙහෙ ඇවිල්ලා ෂූට් කරන්න. මෙහෙ තියෙනවා ලොකේෂන්ස් ලෝකේ ඉන්න ඉතාමත් ඉහළ තත්ත්වයේ ඉන්න සෙලිබ්‍රිටිස්ලා හැම ලංකාවට ඇවිල්ලා තියෙනවා. අපි දන්නේ නැති වුණාට ලොකුවට ඕක උඩ දාගෙන කරන්න කිව්වොත් එහෙම ෂූට් කරගන්න බැරි වෙනවා. ඒ කට්ටිය කියනවා අපිට ෂූට් කරන්න ඕනේ මේ කොලොම්බියාවේ මෙතන වෙන සීන් එකක්. අපි කියනවා ඔයගොල්ලෝ කොලොම්බියාව යන්න ඕනේ නැහැ. එන්න ලංකාවට. ඕන තරක් කියලා ඒක කියාගත්ත මෙහෙ ෂූට් කරා. The Night Manager කියලා ඉන්දියන් ප්‍රෝග්‍රෑම් එකක්. Disney Plus Hotstar කියන නෙට්වර්ක් එකේ ඇමරිකාවේ Hulu කියන නෙට්වර්ක් එකේ මේක දැන් මේ දවස්වල විකාශනය වෙනවා. අනිල් කපූර් අපේ ලංකාවේ කවුරුත් මං හිතන්නේ අඳුරනවා සහ ආදිත්‍ය රොයි කපූර් රියැලිටි ෂෝ එකක් කරා Warner Brothers Spain. අපේ රටේ වෙන රියැලිටි ප්‍රෝග්‍රෑම් එකකට වඩා ගොඩක් වෙනස්. අත්‍තරම කියන්නේ තියෙනවා dating reality TV shows කියලා අපේ කට්ටිය දන්නවා ඇති සමහරට. අපි අවසාන වලට කරා ෂෝට් ෆිල්ම් එකක්. ඒක තව මාස දෙක තුනකින් Netflix එකේ බලා ගන්න පුළුවන්. මේ වැඩවලට ඉදිරියේදී කැමැත්තෙන් ආසාවෙන් ඉන්නවා නම් ඒගොල්ලන්ට එකතු වෙන්න පුළුවන්. අනිවාර්යෙන් එකතු වෙන්න පුළුවන්. අපි ඉතින් ඔයා මේ වීඩියෝ කොටස බලලාව නම් ඔයා බලනවා ඇති ලංකාවේ මේ ෆොරින් ෆිල්ම්ස් එහෙම නැත්නම් ටීවී සීරීස් ලංකාවේ හැදෙනවද කියලා ඔයා හිතනවා ඇති. ලංකාව ඉතිහාසය ගත්තොත් 1950 ගණන් ඉඳලා තමයි මේ වගේ ෆොරින් ෆිල්ම්ස් ලංකාවේ ෂූට් කරන්න පටන් ගන්න. හැබැයි මේක අලුත්ම මුහුණුවරකින් කරන තරුණෙක් එක්ක තමයි අද දවසේදී කතා කරන්න යන්නේ. මොකද ඔයා මේ ඉන්ඩස්ට්‍රි එකට ආස නම් විශේෂයෙන්ම ලංකාවට ඩොලර් මිලියන ගණන් ගේන්න පුළුවන් ෆීල්ඩ් එකක් විදියට තමයි අපි මේක අඳුරගෙන තියෙන්නේ. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකොට ඔයාත් මේ ෆීල්ඩ් එකට කැමති නම් ජොයින් වෙන්න පුළුවන් ක්‍රමයක් ගැනත් අපි කතා කරනවා. ඉතින් අපි මේ කතා කරන්නේ Circle 360 Creative Solutions. මේ ආයතනයේ නිර්මාතෘ යසස් රත්නායකත් එක්ක. ඉතින් යසස්ගෙන් අද දවසේදී අපි කතා කරන්න යන්නේ විශේෂයෙන්ම මේ ඉන්ඩස්ට්‍රි එක මොන වගේද? විශේෂයෙන්ම ඔයාට කොහොමද මේකට ජොයින් වෙන්න පුළුවන්? ඒ වගේම ඔයාට මේ අත්දැකීමුත් එක්ක ඔයා වෙනස් පැත්තක් හිතන්නේ කොහොමද කියන එක තමයි මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ. යසස් මුලින්ම බිස්නස් ඇඩ්වයිසර් channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. අයිබෝන් විරාජයේ අත්‍තරම බොහොම ස්තුතියි මාවත් අපේ සමාගමත් මේ වැඩසටහන සම්බන්ධ කරගත්ත එක ගැන. ඔව් යසස් අපි කෙලින්ම මෙතනින් පටන් ගමු. මොකද මම 1950 ගණන් කියලා හැඳින්වීමක් කරාට අපි එතනින්ම පටන් ගමු යසස්. මේ ඔයා ඉන්න ෆීල්ඩ් එක මොකද්ද සහ මේක කොතනින්ද ලංකාවේ පටන් ගන්න. එතනින්ම අපි පටන් ගමු. ඔව් ඇත්තටම කියන්න මම ඉන්න ෆීල්ඩ් එක කියලා ගත්තොත් එහෙම අපි ඉන්නේ මේ එන්ටර්ටේන්මන්ට් කියන ඒ ෆීල්ඩ් එකේ බ්‍රෝඩ් ෆීල්ඩ් එක ඒක තමයි. ඒ කියන්නේ මේ එන්ටර්ටේන්මන්ට් කියන ෆීල්ඩ් එකේ ඇතුලේ තියෙන ප්‍රොඩක්ෂන් කියන උපකුලකය ඇතුළේ තමයි අපි ඉන්නේ. ඒකත් ඇතුලේ අපි ඉන්නේ ෆොරින් ප්‍රොඩක්ෂන් කියන පොඩි කොටසක් ඇතුලේ නීෂ් එකක් ඇතුලේ. අපි ඇත්තටම කරන්නේ ලංකාව අපි ප්‍රොමෝට් කරනවා පිට රටවල් වල කියන්නේ නිෂ්පාදකවරුන්ට අධ්‍යක්ෂකවරුන්ට ප්‍රොමෝට් කරනවා මෙහෙ ඇවිල්ලා ෂූට් කරන්න. මෙහෙ තියෙනවා ලොකේෂන්ස් ඕගොල්ලොන්ගේ ෆිල්ම්ස් වලට ඕගොල්ලොන්ගේ ටීවී ෂෝස් වලට මියුසික් වීඩියෝස් ඩොකියුමෙන්ටරිස් ඔය වගේ වැඩසටහන් වලට අවශ්‍ය පසුබිම් මෙහෙ තියෙනවා. මෙහෙ තව ඒවට අවශ්‍ය එක මාතෘකා ගන්න පුළුවන් ඩොකියුමෙන්ටරි සම්බන්ධයෙන් ගත්තොත් එහෙම කැරක්ටර්ස්ලා ඉන්නවා. ඉතින් අලුත්ම ලෝකයක් මෙහෙ තියෙනවා කියලා අපි විදේශ රටවල් වල ඉන්න නිෂ්පාදකවරුන්ට අපි මේක ලංකාව ප්‍රොමෝට් කරනවා. කෙටියෙන්ම කිව්වොත් එහෙම. ඒ සමගම අපි ඒගොල්ලොන්ට අවශ්‍ය නිෂ්පාදන කරන්න අවශ්‍ය නිෂ්පාදන සේවාවන් සියලු දෙයක්ම අපි ලංකාව තුළින් ලංකාව ඇතුළේ ඉන්න වෘත්තිකයෝ මේ ෆීල්ඩ් එකේ ඉන්න වෘත්තිකයොත් එක්ක සම්බන්ධ වෙලා අපි ඒ රටවල් වලට ඒ නිෂ්පාදකවරුන්ට අවශ්‍ය සියලුම සේවාවන් අපේ රටේ ඇතුළේ තියෙන අපිට කරන්න පුළුවන් උපරිම දේ අපි ඒ කට්ටියට ලබා දෙනවා. ඉතින් ඒගොල්ලෝ ඇවිල්ලා ඒගොල්ලොන්ගේ ප්‍රොඩක්ෂන්ස් ඇවිල්ලා සමහර වෙලාවට දවස් ගණන් වෙන්න පුළුවන්, සති ගණන් වෙන්න පුළුවන්, මාස ගණන් වෙන්න පුළුවන්. මෙහෙ ඇවිල්ලා ඒවා ෂූට් කරලා නැවතත් ඒ රටවල් වල ගිහිල්ලා ඒගොල්ලෝ මේවා විකාශනය කරන පසුකාලීන. යසස් අපි පොඩ්ඩක් මේක හිස්ටරි ගැනත් කතා කරමුද? අපි ප්‍රී ඩිස්කෂන් එකෙත් කතා කරා 1950 ගණන් වල ඉඳලානේ මේකේ ඒ අත්දැකීම් සහ මේ වෙනකොට ඒකට ගොඩක් දායකත්වය දීපු කට්ටිය ඉන්නවනේ. ඒ කට්ටිය ගැනත් පොඩ්ඩක් මතක් කරමු. අනිවාර්යෙන් ඒක ගැන කතා කරන්න ඕනේ. මේක මේ ඇත්තටම මම ඉතාමත් නිහතමානීව කියන්න ඕනේ. අපි මේ නව මුහුණුවරක් ගෙන කට්ටියක් ඇත්තටම මේකට මේ ශාස්ත්‍රයේ ඉතාමත් දැවන්ත පුද්ගලයෝ ඉඳලා තියෙනවා ලංකාවේ. උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම චන්ද්‍රන් රත්නම් මහත්මයා, ඊට පස්සේ අපේ ඉන්නවා තව ෆිල්ම් ටීම් එක රවින්ද්‍ර රන්දිනී මහත්මයා,
සහ ඒ ඒන්ස්ලි ඩිසිල්වා මහත්මයා සහ ඒ වගේ චරිත ගොඩක් ඉඳලා තියෙනවා මේ අපේ රටේ තාමත් ඉන්නවා. ඒ වගේ විශාල නිෂ්පාදනත් සමග වැඩ කරලා තියෙන කට්ටිය. ඇත්තටම කිව්වොත් එimhe ලංකාවට පළවෙනි වතාවට ෆොරින් ෆිල්ම් එකක් ලංකාව පසුබිමක් කරගන්නේ 1950 ගණන් වල. ඊට පස්සේ ඉතාමත් ලොකු ෆිල්ම් එකක් ලංකාවේ ෂූට් කරලා තියෙන 1950 ගණන් වල The Bridge on the River Kwai කියන චිත්‍රපටය. ඒක ඇත්තටම ඇමරිකාවේ ඇකඩමි ඇවෝඩ්ස් වල ඔස්කා සම්මානෙත් ලබා ගන්නවා හොඳම චිත්‍රපටය වශයෙන් ඒ අවුරුද්දේ. ඊට අමතරව ඉතින් කාලීනව මේ චිත්‍රපට එක වැඩසටහන් එක රටවල් වලින් ඇමරිකාවෙන් විතරක් නෙමෙයි ජර්මනිය, ඉතාලිය, ජපානය, ඉන්දියාව වගේ රටවල් වලින් මේ වගේ නිෂ්පාදන ලංකාවට ඇවිල්ලා තියෙනවා. ඒත් සමගම ලංකාවේ නිෂ්පාදකවරු චන්ද්‍රරත්න මහතා ප්‍රමුඛ ආයතන ගොඩක් ඒ කාලවල් වල මේ චිත්‍රපට ලංකාවට ගෙනල්ලා ෂූට් කරලා තියෙනවා. හොඳම උදාහරණයක් තමයි ඉන්ඩියානා ජෝන්ස් and the Temple of Doom කියන චිත්‍රපටය ගත්තොත් එහෙම 1980 ගණන් වල ලංකාවේ ෂූට් කරලා තියෙන්නේ. නුවර ප්‍රදේශය තමයි ඒක ෂූට් කරේ. ඇත්තටම කියනවා නම් අපේ ඉතිහාස මේ ශාස්ත්‍රීය ඉතිහාසයේ දැනට වෙලා තියෙන ලොකුම චිත්‍රපටය කිව්වොත් හරි. නමුත් ඊට පස්සෙත් ඇත්තටම ගොඩක් චිත්‍රපට TV සීරීස් වගේ දේවල් ලංකාවේ ඇවිල්ලා ෂූට් කරලා තියෙනවා. ඒ සමග ඇත්තටම ගොඩක් ගැඹුරට යන්න ගියොත් එහෙම අපිට යන්න පුළුවන් ගොඩක් ප්‍රෝග්‍රෑම්ස් ගොඩක් තියෙනවා අපි කට්ටිය දැනගෙන හිටියේ නැති වුණාට. මට සාමාන්‍ය මතකයක් තියෙනවා Bloodsport 3 කියලා ෆිල්ම් එකක් මම හිතන්නේ ලංකාවේ නේද ආවේ. ඔව් ජෝන් ක්ලෝඩ් වෑන් ඩෑම් Bloodsport 3 ඇත්තටම කියනවා නම් ඒ වගේ අපි නොදැනුවත්වම ඒ වගේ ලෝකයේ ඉන්න ඉතාමත් ඉහළ තත්ත්වයේ ඉන්න සෙලබ්‍රිටිස්ලා හැම ලංකාවට ඇවිල්ලා තියෙනවා. අපි දන්නේ නැති වුණාට ගොඩක් ඉතින් හිමින් සැරේ ෂේප් එකේ වෙන්නේ හැමෝම ඉතින් ලොකුවට ඕක උඩ දාගෙන කරන්න කිව්වොත් ඒව ෂූට් කරගන්න බැරි වෙනවා. අනිවාර්යයෙන්. යසස් මම ඊළඟ ප්‍රශ්නේ මං හිතන්නේ මේ බලන හැමෝටමත් වැදගත් වෙයි. දැන් ලංකාවට මේ වගේ ක්‍රූ එකක් ගෙන්න ගන්න එක. දැන් ඔයා මේක ලංකාවට ගෙන්න ගන්න දැන් අපි ප්‍රී ඩිස්කෂන් එකෙත් කතා කරා මේ ලංකාව කොච්චර දුරට මාකට් කරන්න පුළුවන්ද? ඒ කියන්නේ වෙන කන්ට්‍රීස් වල ගෙන්න ගන්නවට වඩා අපිට මෙහෙට ගෙන්න ගත්තොත් මේකේ වාසි ගොඩක් තියෙනවානේ. ඒ ගැන පොඩ්ඩක් අපි කතා කරලා ඒ වගේම ඇයි ඒගොල්ලෝ අපි ලංකාවටම ගෙන්න ගන්න ඔයා try කරන්නේ? ඒ ගැනත් පොඩ්ඩක් කියමු. ලංකාවටම ගෙන්න ගන්න අපි try කරන එකෙන් අපි කියමුකෝ ඇත්තටම ෆිල්ම් මේකර්ස්ට අපි ලොකේෂන්ස් අලුත් ලොකේෂන්ස් ටිකක් අපි පෙන්වනවා. ලංකාවේ ලොකේෂන්ස් ඇත්තටම ගොඩක් විශේෂිත වෙච්ච ලස්සන බීචස් තියෙනවා. ඇත්තටම මුහුදු වෙරළවල් සහ කඳුකර ඉතින් ඔය වගේ තැන් ගොඩක් ලංකාවේ කියන්නේ ඇත්තටම කියන්නේ සාපේක්ෂ වශයෙන් කුඩා රටක් නේ. ඉතින් මේ ඇතුලේ මේ ගොඩාක් දේවල් තියෙනවා. අපිට කැලයක් ගත්තොත් එහෙම ඊට පස්සේ ලස්සන විලා එකක් හරි හොටෙල් එකක් වගේ එකක් ගත්තොත් එහෙම ඊට පස්සේ වෙරළ තීරය ගත්තොත් එහෙම මේවා ඔක්කොම තියෙන්නේ ඇත්තටම ළඟ සාපේක්ෂ වශයෙන් ළඟ ඇත්තටම පැය දෙකක් තුනක් ඇතුළත යන්න පුළුවන්. දැන් වෙන රටක ඔය වගේ කාලගුණය දේශගුණය සහ ඒ කියන්නේ ජියෝග්‍රෆි එක වෙනස් වෙන්නම විතරක් පැය 5ක් 6ක් විතර යන්න ඕනේ. නැත්නම් ෆ්ලයිට් එකක් ගන්න ඕනේ. ඉතින් ඒ වගේ දොරවල් යනකොට ලොකු ක්‍රූ එකක් එක්ක ඒ කියන්නේ 100ක් 200ක් දාගෙන කට්ටිය යනකොට ඇත්තටම මහා විශාල වියදමක් ඉතින් ඒ නිෂ්පාදකවරුන්ට. ඉතින් මේ ලංකාවෙන් අපිට මේක මේ එක තැනකින් අපිට තැන් ඒ කියන්නේ ගොඩක් ෂූට් කරන්න පුළුවන්. ලංකාව කියලාම ෂූට් කරන්න ඕනේ නැහැ. අපි එහෙම කියලා කියන්නේ දැන් ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් ගත්තොත් එimhe ඉන්දියන් ෆිල්ම් එකක් කියලා කියමු. අපිට මේ ඇවිල්ලා තියෙන ඉන්ක්වයරිස් සම්බන්ධයෙන් අපි මේ කියන්නේ මේ කට්ටිය කියනවා අපිට ෂූට් කරන්න ඕනේ මේ කොලොම්බියාවේ මෙතන වෙන සීන් එකක්. ගොඩක් මේ රේන් ෆොරස්ට් එකක් ඇතුලේ වෙන සීන් එකක්. දැන් අපි කියනවා ඔයගොල්ලෝ කොලොම්බියාව යන්න ඕනේ නැහැ. එන්න ලංකාවට. අපේ මෙතන ලංකාව ඕන තරම් ඒ වගේ ලස්සන තැන් තියෙනවා. කොලොම්බියාව කියලා ඔය කට්ටියට ඕන තරක් කියලා ඒක කියාගන්න මෙහෙ ෂූට් කරා. එහෙම කියලා ඉතින් ඒ වගේ ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. ලංකාවේ ඉන්නවා ඇත්තටම තව ඊට අමතරව ඉන්ටර්නැෂනල් මේ වගේ ප්‍රොඩක්ෂන්ස් මම කිව්වා මේ පළවෙනි වතාවට නෙමෙයි මේක වෙන්නේ. මේ වගේ අත්දැකීම් කරලා තියෙන හොඳ වෘත්තිකයෝ ඉන්නවා මේ ෆීල්ඩ් එක ඇතුලේ. ඉතින් ඒගොල්ලොන්ගේ මේ අත්දැකීම් තියෙනවා මේගොල්ලොන්ට ගන්න අලුත්ම කට්ටිය නෙමෙයි ගන්න. ඉතින් ඕන බ්‍රීෆ් එකක් දෙන එක අපි ඉතාමත් හොඳින් මේ කට්ටියට අවශ්‍ය විදිහට අපි සකසලා දෙනවා. ඊට අමතරව ලංකාව මේ අපේ රීජන් එක ගත්තොත් එහෙනම් මේ සවුත් and South East Asia region එක ගත්තොත් එහෙනම්
සාමාන්‍යයෙන් පර්මිෂන්ස් එහෙම ගන්න ෂූට් කරන්න අවශ්‍ය අවසර ගන්න එහෙම සාපේක්ෂ වශයෙන් ලේසි එකක්. සහ දැන් මේ තියෙන ආර්ථික තත්ත්වෙත් එක්ක ඒ වගේ මේ රටවල් වල කට්ටියට ඒගොල්ලොන්ගේ ඩොලර් වලට හා යුරෝ වලට ඒවා මේ ලංකාවට තියෙන්නේ වැඩි. ඇත්තනම ඒගොල්ලොන්ට ඒ වියදම් කරන ගානට වැඩි වශයෙන් සේවා ගන්න පුළුවන්. ඉතින් අඩු බජට් එකට වැඩි වැඩක් කරගන්න පුළුවන් ලංකාවට આવොත් එම උදාහරණයක් වශයෙන් තායිලන්තේ හරි මැලේසියාවට හෝ ඉන්දෝනේසියාවට ගිහිල්ලා ෂූට් කරනවට වඩා. ඉතින් ඒ වගේ බෙනිෆිට්ස් ගොඩක් තියෙනවා ඇත්තටම ලංකාවේ. යසස් අපි තව පොඩ්ඩක් කියමු යසස්. අපි පොඩ්ඩක් කියමුද ලංකාවට මේ වගේ ක්‍රූ එකක් ආවහම එන බෙනිෆිට්ස් ගැන පොඩ්ඩක් කතා කරමුද? දැන් මේ වගේ ක්‍රූ එකක් එනවායි කියලා කියන්නේ අයියේ ඇත්තටම බෙනිෆිට්ස් ගොඩක් තියෙනවා. ආර්ථිකමය වශයෙන් බෙනිෆිට් එකක් තියෙනවා. ඊට පස්සේ ඒකේ ඉන්ඩිරෙක්ට් බෙනිෆිට්ස් උත් ගොඩක් තියෙනවා. දැන් අපි හිතමු ෂූට් එකක් ඒ කියන්නේ මාසෙක විතර දිග ෂූට් එකක් ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් අපි හැන්ඩල් කරන ප්‍රොජෙක්ට්ස් වල අපි හැන්ඩල් කරන ව්‍යාපෘති වල සාමාන්‍යයෙන් දල වශයෙන් සාමාන්‍ය 80ක් 90ක්වත් ක්‍රූ එක විතරක් එනවා ඒ රටවල වලින්. අපිට ඇවිල්ලා තියෙන 130 180 ඉඳන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ කට්ටිය ඇවිල්ලා ඉන්නවා සාමාන්‍යයෙන් සති දෙකක් තුනක් මාසයක් එකමාරක් වගේ කාලයක් ඉන්නකොට දැන් ඒ කට්ටිය අපි උදාහරණයක් වශයෙන් බෙන්තොට කියලා කියමු. මේ ළඟදී අපි කරපු ප්‍රෝග්‍රෑම් එකක් The Night Manager කියලා ඉන්දියන් ප්‍රෝග්‍රෑම් එකක්. ඒ කියන්නේ ඉන්දියන් නළුවෝ ලොකු නළුවෝ කීප දෙනෙක් එක්ක අනිල් කපූර් වගේ නළුවෝ කීප දෙනෙක් එක්ක කරපු ලොකු ප්‍රොඩක්ෂන් එකක්. ඉතින් ඒකේ ක්‍රූ එක ඉන්දියාවෙන් ආව 180ක් විතර. ඉතින් අපි ඒක ෂූට් කරේ බෙන්තොට පැත්තේ. ඒ බෙන්තොට පැත්තේ තියෙන හෝටල් ටික ඔක්කොම ඉතින් ඒ ප්‍රොඩක්ෂන් එකට අපි ඒ සති 3ක 4ක කාලයකට බුක් වෙනවා. ඉතින් ඒ හෝටල් වලට තියෙනවා එතකොට ෆුල් බුකින් එකක් තියෙනවා මාසෙක. ඊට පස්සේ ඒ තැන් වලින් අපි කැමරා වේව ගන්න. ඊට පස්සේ පැතිවල හાર્ඩ්වෙයාර් වලින් අපි බඩු ගන්නවා මේ ෆිල්ම් සෙට් කන්ස්ට්‍රක්ෂන් වලට එහෙම අවශ්‍ය බඩු. ඊට අමතරව අපේ පැත්තෙන් ක්‍රූ එකක් තව අපේ සපයනවා. ඒ කියන්නේ රැකියා සමහර වෙලාවට 100කට වැඩිය ඒ කාලෙට ඒ කියන්නේ රියදුරු මහත්තුරු ඊට පස්සේ ඔය ආහාර පාන වලට අවශ්‍ය දේවල් ඊට පස්සේ සාමාන්‍ය දිනදා මේ ක්ලීනින් මේන්ටෙනන්ස් වලට ඉඳන් කට්ටිය ඉඳන් මේකප් ආටිස්ට්ලා කොස්ටියුම් ආටිස්ට්ලා ඊට පස්සේ ඇක්ටර්ස්ලා ඉතින් ඒ වගේ ගොඩාක් කට්ටියට මෙතනින් මේ පොඩි කාලයක් වුණාට ඒක ඇතුලේ හොඳ අවස්ථාවක් ලැබෙනවා ඒ කට්ටියට සහ හොඳ දැන් සාමාන්‍යයෙන් ලංකාවේ ඒ උපයන වැටුපකට වඩා දෙතුන් ගුණයක වැටුපක් අපිට දෙන්න පුළුවන් වාතාවරණයක් අපිට තියෙනවා. ඉතින් ඒකට සම්බන්ධ වෙන හැමෝටම මේ වගේ ප්‍රතිලාභ තියෙනවා. යසස් අපි දැන් ළඟදිම කරපු TV series films ගැන පොඩ්ඩක් කියලමුද? මොන වගේ රටවල් වලද කරේ සහ කොයි වගේ තැන්වලද කරේ? ඒ ගැන පොඩ්ඩක් කියමු අපි. අපි ඇත්තටම මේ ළඟදිම කරපු ප්‍රොඩක්ෂන්ස් අපි 4ක් තිබ්බා ගිය අවුරුද්දේ අපි කරපු. මේ අවුරුද්දේ මේ ගිය අවුරුද්දේ ලංකාවේ තිබ්බ වාතාවරණයත් එක්ක මේ අවුරුද්දේ ඇත්තටම අපිට තියෙන අවස්ථා පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. නමුත් ඇත්තටම අපි ගිය අවුරුද්දේ ලොකු වැඩ ගොඩක් කරා සහ ඉස්සරහටත් අපි කතා කරගෙන යනවා ප්‍රෝග්‍රෑම්ස් ගොඩකට සහ රටවල් කිහිපයකට මේ වගේ වැඩ කරා. නමුත් ගිය අවුරුද්දේ අපි අවුරුද්ද පටන් ගන්නකොටම අපි කරා The Night Manager කියලා ප්‍රෝග්‍රෑම් එකක්. ඒකේ ඉන්දියන් ප්‍රෝග්‍රෑම් එකක්. ඉන්දියාවෙන් ඒක නිෂ්පාදනය කරේ. දැන් වෙනකොට මේක ඉන්දියාවේ විකාශනය වෙනවා. ඉන්දියාවේ සහ ඇමරිකාවේ මේක විකාශනය වෙනවා. Disney Plus Hotstar කියන නෙට්වර්ක් එකේ ඇමරිකාවේ Hulu කියන නෙට්වර්ක් එකේ මේක දැන් මේ දවස්වල විකාශනය වෙනවා. ඉතින් මේකට ඉන්දියාවේ හිටපු සුපිරි නළු කෙනෙක් තමයි ආවේ අනිල් කපූර්. අපේ ලංකාවේ කවුරුත් මං හිතන්නේ අඳුරනවා. සහ ආදිත්‍ය රොයි කපූර් කියන මේ නව පරපුරේ ඒගොල්ලන්ගේ ඉතාමත් ඒ කියන්නේ ප්‍රසිද්ධ නළුවෙක් සහ ඉතාමත් ඒ කියන්නේ හොඳ මේකට ඇගීමටපත් වූ අධ්‍යක්ෂකවරයෙක් තමයි සංදීප් මෝඩි කියන ඒ අධ්‍යක්ෂකතුමාත් එක්ක තමයි මේක කරේ. ඒක සීරීස් එකක්, ෆිල්ම් එකක් නෙමෙයි. ඒක මිනි සීරීස් එකක්. දැන් අපි දන්නවා මේ ලෝකේ තියෙන අලුත්ම ට්‍රෙන්ඩ් එකක් තමයි මේ මිනි සීරීස්. එපිසෝඩ්ස් 6ක 7ක 8ක වගේ ප්‍රෝග්‍රෑම් එකක් දානවා. ඉතින් ඒ වගේ එකක් තමයි මේක The Night Manager කියලා. ඉතින් කාටත් ඒක ට්‍රේලර් එක හැම උනත් බලා ගන්න පුළුවන් YouTube එකට ගිහිල්ලා මොකක් හරි කරලා VPN එකක් දාගෙන ඕනනම් ෂෝ එකක් බලන්න පුළුවන්.
ඊට අමතරව අපි කරා ඊළඟට කරා රියැලිටි ෂෝ එකක් කරා මේ Warner Brothers Spain වලට. ඒ කියන්නේ අපි කවුරුත් දන්නවා Warner Brothers කියන කම්පැනි එක අපි ඊටමත් ඒ කියන්නේ ඒකත් ලොකු ප්‍රොඩක්ෂන් එකක්. අපේ රටේ වෙන රියැලිටි ප්‍රෝග්‍රෑම් එකකට වඩා ගොඩක් වෙනස්. අත්‍තරම කියන්නේ ඒකට ටික තියෙනවා ඩේටිං රියැලිටි ටීවී ෂෝස් කියලා. අපේ කට්ටිය දන්නවා ඇති සමහරට ඔක්කොම කන්ටෙස්ටන්ස්ලා 20ක් විතර එක ගෙදරක දාලා ඒ කට්ටියව මාසයක් තිස්සේ ඉතින් එක ප්‍රෝග්‍රෑම්ස් කරලා ඉතින් ඒගොල්ලොන් තියෙන එක ප්‍රෝග්‍රෑම් එකක් අපි රියැලිටි ෂෝ එකක් කරා ස්පේන් වලට. ඒ ෂෝ එකම ඊට පස්සේ අපි ඒකේ ස්වීඩිෂ් වර්ෂන් එක කරා Warner Brothers Sweden වලට. ඒ වගේම ප්‍රෝග්‍රෑම් එකක් මේ ඔක්කොම ඇත්තම ෂූට් කරේ අපේ ඉන්දියන් ප්‍රොඩක්ෂන් එක අපි ෂූට් කරේ බෙන්තොට. එතන මාසයක් ෂූට් කරා. ඊට පස්සේ ස්පැනිෂ් ෂෝ එක අපි කරේ මිරිස්සේ. ඊට පස්සේ ස්වීඩිෂ් ෂෝ එක අපි කරා දික්වැල්ලේ. ඊට පස්සේ ගිය අවුරුද්දේ අපි අවසාන වලට කරා ෂෝට් ෆිල්ම් එකක්. ඒක මම හිතන්නේ නුදුරු අනාගතේ මේ තව මාස දෙක තුනකින් Netflix එකේ බලා ගන්න පුළුවන් ෂෝට් ෆිල්ම් එකක්. ඒක අපි ෂූට් කරේ අරුගම්බේ පොතුවිල් වල තමයි ඒක ෂූට් කරේ. මීට අමතරව අපි ඉදිරියට කතා කරගෙන යනවා මේ වගේ ප්‍රෝග්‍රෑම්ස් කිහිපයක් මේ අවුරුද්දේ එන අවුරුද්දේ ගෙන්න ගන්න. අතරම LinkedIn එකට ගියාම මම දැක්ක දෙයක් තමයි අපි ડોකියුමන්ටරි ප්‍රෝග්‍රෑම්ස් උත් ගොඩක් කරලා තියෙනවා. සමහරලාට ලංකාවේ කම්පැනිස් වල තියෙනවා. ඒක ගැන පොඩ්ඩක් අපි කියමු. ඔව් ඇත්තටම කියන්නේ මම මගේ මේ ෆීල්ඩ් එකට ඇත්තටම මුළුමනින්ම යොමු වෙන්නේ ඉස්සෙල්ලා මම අවුරුදු 6ක් 7ක් විතර මගේ මේ කියන්නේ කලින් කම්පැනි එකක් තිබ්බා. ඇත්තටම මේක අවසනාවන්ත විදියට කොවිඩ් කාලෙත් එක්ක අපිට පොඩ්ඩක් ඒකෙන් වෙන් වෙලා මම දැන් අලුතෙන් පටන් ගත්තා. ඒකට කලින් මම ගොඩක් කරා ඒ කියන්නේ ડોකියුමන්ටරි ප්‍රෝග්‍රෑම්ස් එම මම ඩිරෙක්ටර් කෙනෙක් වශයෙන් ක්ලයන්ට්ස්ලා ඉන්ටර්නැෂනල් ක්ලයන්ට්ස්ලා ලෝකල් ක්ලයන්ට්ස්ලා ඒ කියන්නේ ගොඩකට මම මේ වගේ ડોකියුමන්ටරිස් කරලා තියෙනවා. ඉතින් ඒක සම්බන්ධයෙන් ඇත්තටම විශේෂ වශයෙන් ඇත්තට මට ලංකාව ගැන ලොකු ඇල්මක් තියෙනවා සහ දැනුමක් තියෙනවා. ඉතින් ලංකාවේ ගියේ නැති තැනක් නැහැ ඇත්තටම දැන් වෙනකොට. ඊට අමතරව ඉතින් අපේ ඉතිහාසය සහ යසස් මම අර අසුපිනියල්ලගෙන කරලා තියෙන ડોකියුමන්ටරි එකට මම ගොඩක් ආසයි. ඔව් අනේ thank you. ඒක ඇත්තටම මගේ අපේ YouTube එකට ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. මම ඒකේ අවශ්‍ය links ලබා දෙන්නම්. ඔයගොල්ලන්ට ඕන නම් ඒක දාන්න. අනිවාර්යයෙන්ම අපේ වීඩියෝ එකට යටින් දානවා අපි. ඉතින් ඒ වගේ මට ඇත්තටම මම මේ ෆීල්ඩ් එකට ආවේ අදහස තිබ්බේ ડોකියුමන්ටරිස් කරන්න කියන අදහසෙන් තමයි ඇත්තටම මම ආවේ. මගේ ඇත්තටම අධ්‍යාපන බෑග්ග්‍රවුන්ඩ් එක ගත්තත් එහෙම මම මගේ අන්ඩර්ග්‍රැජුවේට් ඩිග්‍රී එකට මම බැචලර්ස් ඩිග්‍රී එකට මම කරේ මේ සමාජ විද්‍යාවයි දේශපාලන විද්‍යාවයි ඇත්තටම. ඉතින් ඒ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් මට අවශ්‍යනේ මීඩියා සයිඩ් එකේ ඩොකියුමන්ටරි සයිඩ් එකට යන්න. නමුත් ඉතින් අහම්බෙන් ඉතින් මේ වගේ එක දේවල් ටිකක් ඇවිල්ලා පොඩ්ඩක් පාත් එක වෙනස් වුණා. ඒ විදිහට හැඩ ගහිලා ඉතින් අනිවාර්යයෙන්. යසස් අපි අවසාන භාගයට අවිල්ලා ඉන්නේ. හැබැයි අවසානයේ කලින් මට මේ ප්‍රශ්නේ අහන්න ඕන. මොකද මේ බලන් ඉන්න ගොඩක් අය මේ ෆීල්ඩ් එකට ගොඩක් ආසාවෙන් ඉන්න කට්ටිය ගොඩක් ඉන්නවා. ඒගොල්ලෝ සමහරවිට යසස් එක්ක එකතු වෙන්න බලන නැති. ඒ වගේම යසස් කතා කරනවා වගේ ඉස්සරහට මේ වගේ ප්‍රොඩක්ෂන්ස් ගේන්න ලංකාවට ගේන්න හීර දකින්න අයත් ගොඩක් ඉන්නවා. ඒගොල්ලන්ට විශේෂයෙන්ම යසස් එක්ක ජොයින් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ වැඩවලට ඉදිරියේදී කැමැත්තෙන් ආසාවෙන් ඉන්නවා නම් ඒගොල්ලන්ට එකතු වෙන්න පුළුවන්. අනිවාර්යෙන් එකතු වෙන්න පුළුවන්. අපි ඇත්තටම ආරාධනා කරනවා අපේ තරුණ කට්ටියට විශේෂයෙන් මේකට උනන්දු තියෙන කට්ටියට අපිත් එක්ක සම්බන්ධ වෙන්න. මට ඇත්තටම මේ අවස්ථාවේදී මේ රටේ තියෙන තත්ත්වය ඔක්කොමත් එක්ක මට ඒ කියන්නේ වග කියන්න ගැරන්ටි එකක් දීලා කියන්න බෑ හරි වැඩ දැන් තියනවා කියලා. නමුත් අපි ඇත්තටම ගොඩක් මහන්සිලා වැඩ කරනවා ඉදිරියට මේ වැඩ ගේන්න. ඉතින් ඒවා වලට සම්බන්ධ වෙන්න අවස්ථාව තියෙනවා. ඒ ප්‍රොජෙක්ට්ස් එනකොට මේක අපි තේරුම් ගන්න ඕනේ හැමදාම නෑ එනකොට එනවා. ඉතින් ඒ වගේ එකක්. නමුත් එනකොට ඉතින් ඉතාමත් හොඳ අවස්ථාවක්. ආර්ථික වශයෙන් මූල්‍යමය වශයෙන් ගත්තත් ඒ කියන්නේ එක්ස්පීරියන්ස් වශයෙන් ගත්තත්. නමුත් ඒ ඇරෙන්න ඇත්තටම අපිට ඔයා රයිටර් කෙනෙක් නම් ඒ කියන්නේ ෆිල්ම් එකක් ලියන්න, ටීවී සීරීස් එකක් ලියන්න
ෂෝට් ෆිල්ම් එකක් ලියන්න අදහසක් තියෙන පුද්ගලයෙක් නම් ප්‍රඩියස් කරන්න කැමති එක්කෙනෙක් නම් ඒ කියන්නේ නිෂ්පාදකවරයෙක් වෙන්න කැමති අධ්‍යක්ෂකවරයෙක් වෙන්න කැමති පුද්ගලයෙක් නම් අපි ඒ කියන්නේ 100%ක් 200ක් කැප වෙලා ඉන්න ඇත්තටම අපේ මේ තියෙන දැනුම බෙදා ගන්න. ඉතින් අපිට ඒ දැනුම බෙදා ගන්න එක තමයි ඇත්තටම මම දකින්නේ අපිට කරන්න පුළුවන් ලොකුම දේ දැනට. ඉස්සරහට ඇත්තටම ආර්ථිකමය වශයෙන් සහ ඒ වෘත්තිමය වශයෙන් අවස්ථා අපි ලබා දෙන්න වැඩ කරනවා දැන්. නමුත් අපිට දැන් දෙන්න පුළුවන් ඇත්තටම විශාල දැනුමක් දෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ෆිල්ම් එකක් ලියන කෙනෙක්ට උදාහරණයක් වශයෙන් එයා මේ ෆිල්ම් එක ලියන්න ඒ කියන්නේ ෆිල්ම් එකක් වශයෙන් මේක මාකටිං සයිඩ් එකක් තියෙනවා. ඒක අපි බලන්නේ නැහැ ලියන කෙනෙක් ඒක ගැන. කොහොමද මේක ප්‍රොඩියුස් කරන්නේ? සමහර විට මෙයාට ගගනගාමීගේ කතාවක් ගැන ලියන්න පුළුවන්. නමුත් ඒක ප්‍රැක්ටිකලි කරන්න පොඩ්ඩක් අමාරු දෙයක් වෙන්න පුළුවන්. නමුත් අපිට පුළුවන් ඒක ඔයාගේ කතාව ගෙනල්ලා අපිට කිව්වොත් එහෙනම් මෙන්න මෙහෙම මල්ලි වාට අයියේ වාට මෙන්න මෙහෙම කරන්න පුළුවන්. මෙන්න මෙහෙම කරලා මේක මේ විදිහවලට ඔයා නොදන්න පැති මුහුණුවරවල් කීපයක් අපිට පෙන්වන්න පුළුවන් කියන්න පුළුවන්. ඒත් සමගම මේ ෆීල්ඩ් එකේ අධ්‍යාපනය ලබන තරුණයෝ ඉන්නවා. ඉතින් ඒ කට්ටියට ඕන වෙලාවක ඇත්තටම අපිත් එක්ක සම්බන්ධ වෙලා මෙහාට අපේ ඔෆිස් එක තියෙන්නේ කොළඹ නාවල. ඉතින් මේ පැත්තෙන් එනවා නම් ඕන වෙලාවක ඇවිල්ලා අපි උගුණ ගැහිලා අපි ඇත්තටම ගොඩාක් කැමති අපේ දැනුමත් අත්දැකීමත් බෙදා ගන්න. ඉතින් මම හිතන්නේ අපේ කම්පනි එකේ ඩීටේල්ස් සහ අපේ ඩීටේල්ස් ටික අනිවාර්යයෙන්ම අපි දානවා යසස්. ඉතින් ඒ සම්බන්ධයෙන් අපි Instagram එකේ ඉන්නවා සහ LinkedIn, Facebook ඔය කියන platforms හැම එකම ඉන්නවා. තව ටික දවසකින් TikTok එකටත් බහින්න පොඩි අදහසක් තියෙනවා. නමුත් ඉතින් ඒ මාධ්‍යවල හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. අපි අත්‍තරම ආරාධනා කරනවා එහෙම උනන්දුවක් තියෙන කට්ටියත් එන්න. ඉතින් ඒ විදිහට ඕන වෙලාවක අපි විවෘතයි අපි ඕන වෙලාවක කන්ටැක්ට් කරන්න. ඔව් යසස් මම අවසාන ප්‍රශ්නේ අතර මේක අහන්න ඕන. මොකද යසස් කියලා කියන්නේ තරුණයෙක් ඒ කියන්නේ ටිකක් වෙනස් විදියකට හිතලා ලංකාවට ඩොලර් ගේන්න හිතන කෙනෙක්. මේ වෙලාවේ ලංකාවෙන් යන්න තමයි ගොඩක් try කරන්නේ යසස්. හැබැයි ඒ වගේම තරුණයෝ ඉන්නවා මේක ඇතුලේ දෙයක් කරන්න පුළුවන් කියලා හිතාගෙන ඉන්න අය. අවසාන වශයෙන් ඒගොල්ලන්ට සහ විශේෂයෙන්ම විදේශ රටවල ඉන්න අපේ ඉන්න සම්පූර්ණ බලනායකයන් 30%ක් ඉන්නේ විදේශ රටවල. ඉතින් ඒගොල්ලන්ට සහ විශේෂයෙන්ම ලංකාවේ මේ ව්‍යාපාරයක් කරගෙන යන උනන්දුවක් ඉන්න තරුණයින්ට අවසාන වශයෙන් මොකද්ද කියන්න තියෙන්නේ? මට ඇත්තටම ඉස්සෙල්ලම කියන්න ඕනේ ඇත්තටම මම ගොඩක් ලකී කියලාත් කියන්න ඕනේ. එක අතකින් මේ විදිහට මේ වගේ දෙයක් කරන්න ඇත්තටම මගේ පවුලෙන් මට හම්බුණා සපෝට් එකක් හම්බුණා. ඒගොල්ලෝ මුලදී ඇත්තටම මේකට එකඟ වුණේ නැහැ මම මේ කරන දේ. නමුත් පසුකාලීනව ඉතින් ඒ කට්ටිය එකඟ කරගත්තා. ඒගොල්ලෝගේ සපෝට් එක නිසා මට ඉන්න පුළුවන් අවස්ථාව වැඩි වුණා. නමුත් මටත් ඇවිල්ලා තිබ්බ කාලයක් ඇත්තටම ගොඩාක් අපහසු වෙලා මහන්සි වෙලා තමයි ඇත්තටම මෙතනට ආවේ. අවුරුදු 7ක් 8ක් විතර ලොකු කට්ටක් කාලා තමයි දැන් මේ මෙතන ඉන්නේ. බොරු ගැඩ ඕනේ නැහැ. මම මේ ඉන්ටර්විව් එක ඉවර වෙන්න කලින් ඇත්තටම පොඩ්ඩක් මතක් කරන්න ඕන දෙයක් මේ පොඩ්ඩක් අමතක වුණා. මේක ඇත්තටම කියනවා මේ මං තනියෙන් කරන දෙයක්වත් එහෙම මොනවද මේක ඇත්තටම අපි කරන්නේ ලොකු ටීම් වර්ක් එකක් එක්ක කරන දෙයක්. මම දැන් මේ මෙතන ඉදිරිපත් වෙන්නේ මේකේ මුහුණ විදියට පමණයි. නමුත් මේ ලොකු විශාල කාර්යභාරයක් කරන මගේ මාත් එක්ක වැඩ කරන ස්ටාෆ් එක ඉන්නවා. ඒගොල්ලෝ ගොඩක් වැඩ කරනවා මේ වගේ චිත්‍රපට සහ මේවා ලංකාවට ගෙන්න ගන්න. ඒත් එක්කම මගේ බිස්නස් පාර්ට්නර් කෙනෙක් ඉන්නවා මනෝජ් බෝගොඩ අයියා. එයා ඩුබයි වල ඉඳන් තමයි ඉන්නේ. නමුත් එයා හැම වෙලාවම අපිට අවශ්‍ය සියලු දේවල් ඩුබයි වලින් අතන මේ ජාත්‍යන්තර වැඩ ගොඩක් කරන නිසා අපිට ඒ වගේ තැන් වල ඉඳන් ලොකු උදව්වක් දෙනවා එයා. ඉතින් ඒ වගේ මම අයියාගේ අනිත් වීඩියෝස්ත් බලලා තියෙනවා. ඉතින් මිස්ටර් චාමින්දත් එක්ක කරපු වැඩසටහනේ එහෙම එයා කිව්වා මේ එකපාර entrepreneurship එකට සෙට් වෙලා මේ එකපාර රිසර්ච් කරන්න එපා කියලා. ඒක ඇත්තටම හරි කතාව. මේකට මාර කට්ටක් කන්න ඕනේ. ඉතින් අපි කොහොම හරි පසුබහින් නැතුව එකම දේ යොමු වෙලා අපේ බිලීෆ් එක තියාගෙන මම දන්නවා මට මේක කරන්න පුළුවන්. මට මේකේ හැකියාව තියෙනවා. මහන්සියලා වැඩ කරොත් එහෙම අනිවාර්යෙන් මට සහ අලුත් විදියට පොඩ්ඩක් හිතලා අලුත් opportunities පොඩ්ඩක් ටැප් කරලා ගත්තොත් එහෙම මට යන්න පුළුවන් කියන විශ්වාසය තිබ්බ නිසා තමයි ඇත්තටම මාත් අපිත් ඔක්කොම මේව ඇවිල්ලා තියෙන්නේ. ඉතින් තමාගේ හැකියාවක් තියනවා නම් තමාගේ හැකියාව ගැන
ආත්ම විශ්වාසය තමාට තියෙනවා නම් මම මේක කරන්න දක්ෂයි මම හොඳයි කියලා කිව්වොත් ඇත්තටම පොඩ්ඩක් අවශ්‍ය වෙන්නේ පොඩ්ඩක් වෙනස් විදියකට හිතන විදිය. දැන් ලංකාව විතරක් නෙමෙයි අපිට මේ ලෝකෙම ඇත්තටම අපේ අත් දෙක ළඟ තියනවානේ ඉන්ටර්නෙට් එකත් එක්ක. ඉතින් මම කියන්නේ තරුණ කට්ටියට පසුබහින්න එපා. හැම වෙලාවම විවෘතව ඉන්න අත්දැකීම් තියෙන කට්ටියත් එක්ක, ඒ කියන්නේ කටු කාලා හරි කොහොම හරි කරලා ඉදිරියට ගිය කට්ටියත් එක්ක කතා කරලා මේ කට්ටිය ආශ්‍රය කරලා ඉගෙන ගන්න පුළුවන් ගොඩාක් දේවල් තියෙනවා. හැම ඒකටම කොච්චර දෙයක් කිව්වත් අපිට මේ අද කරලා හෙට හම්බෙන්නේ නැහැ කියන විශ්වාසය තමයි මම ඉන්නේ. ගොඩක් මහන්සි වෙන්න ඕනේ. අවංකව තමාගේ හැකියාවල් වලට අවංකව තමයි වැඩ කරන්න ඕනේ කියන විශ්වාසයෙන් තමයි මම ඉන්නේ. ඉතින් එහෙම ආත්ම විශ්වාසයක් තියෙන පුද්ගලයෙක්ට මම හිතනවා ලංකාවේ නෙමෙයි ලෝකෙ නෙමෙයි ඕන තැනක ගියොත් එහෙම ඒකට සාර්ථක වෙන්න පුළුවන් කියලා. ඔව් මම හිතන්නේ යසස් අන්තිමේදී ඔයාට ගොඩක්ම වැදගත් පණිවිඩයක් දුන්නේ. ඉතින් කවදාවත් යසස් හිතන්නේ නැතුව ඇති මේ වගේ ෆිල්ම් ලංකාවේ ෂූට් කරන්න පුළුවන් කියලා. හැබැයි ඒ ගිහිල්ලා තියෙන එයාගේ ඉලක්කයට ගිහිල්ලා තියෙන විෂන් එකට ඔයාටත් ඒ වගේ අදහසක් ඇති. මේක ජයග්‍රහණය කරපු අය ඕන තරම් ඉන්නවා. ඉතින් ඔයාටත් මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා යසස් ඉදිරියේදී අර ඇමරිකාවේ ෆිල්ම් එකක් ඒගොල්ලොන්ගේ අවෝඩ් එකක් වින් කරා වගේ ලංකාවේ මේ විදිහට හැදෙන ෆිල්ම් එකක් යසස්ගේ අතින් ඉස්සරහින් නිෂ්පාදනය වෙයි කියලා මම විශ්වාස කරනවා. එවන යසස් බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. ඒ වගේම ඉදිරියේදී තව ගොඩක් වැඩ අපි බලාපොරොත්තු වෙගෙන ඉන්නවා ඉදිරියේදී කරයි කියලා. ඒ වගේම මේ බලන ඔයාට අලුත් අදහසක් එන්නේ නැති කියලා මම හිතනවා. විශේෂයෙන්ම යසස් එක්ක කන්ටැක්ට් කරගන්න පුළුවන්. එයාගේ විස්තර හැම එකක්ම වීඩියෝ එකට යටින් දාලා තිනවා. ඉතින් මේ ෆීල්ඩ් එකට කැමති නම් මෙන්න අලුත් පැත්තක්. මේ හරහා තව ගොඩක් ශේෂ්ඨ ඔයාට විවෘත කරගන්න පුළුවන්. ඉතින් අද දවසේදී මම හිතනවා ඔයාට යම්කිසි දැනුමක් ලැබෙන්න ඇති විශේෂයෙන්ම වෙනස් විදිහට හිතලා කොහොමද අලුත් දෙයක් කරන්න කියලා. යසස් එහෙමනම් බොහොම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට. ආයිබෝවන්. ආයිබෝවන් විරාජයි බොහොම ස්තුතියි. අවසා අපේ ආයතනයේ සමග කරගත්ත